Hi guys, ඔයාලා මේක තුල වෙන්නේ appson.lk YouTube channel එකත් එක්ක අද මම ගෙනාවේ ඔයාලගේ Google account එක කොහොමද ආරක්ෂා කරගන්නේ. ඒ කියන්නේ Google ආයතනයෙන් ලබා දීලා තියෙන tools උපයෝගී කරලා ඔයාලගේ account එක ආරක්ෂිතව තියාගන්න ක්‍රමයක් තමයි මම අද කියලා දෙන්නේ. YouTube channel එකක් කරන කෙනෙක්ට ඉතාමත් වැදගත් වීඩියෝ එකක්. ඒ වගේම Google account එකක් තමන්ට අත්‍යවශ්‍ය විදිහට පාවිච්චි කරන කෙනෙක්ටත් මේක ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න, යාළුවනේ bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ notification එක විදිහට ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝට. ඔයාලා මුලින්ම ඔයාලා Google එකට යන්න. මේක phone එකේ මම කරන විදිහේ screen එක අයිනින් දාන්න. ඔයාලා Google account එකට ගිහිල්ලා වෙලා මෙන්න මේ විදිහට මේක search කරන්න Google two step verification කියලා. මේ විදිහට search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එනවා. ඔයාලට මෙන්න මේක මේ විදිහට එකපාරක් click කරන්න පුළුවන්. click කරාට පස්සේ ඔයාලට මෙතනින් උඩින් පේනවා මේ දින උඩම link එක තමයි click කරන්න ඕනේ යාළුවනේ. මෙතන Google two step verification කියන පළවෙනි link එක උඩ click කරන්න. click කරාට පස්සේ මෙතන උඩින්ම තියෙනවා get started කියලා. එන්නේ උඩ තව එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති get started කියලා. මෙතන යටින් ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලා එක්ක යනවා මෙන්න මේ වගේ interface එකකට. ඔයාලා මෙන්න මේ වගේ interface එකට ගියාට පස්සේ ඔයාලට තියෙන ඔයාලගේ Gmail එකේ password එක add කරන්න. මෙන්න මේ විදිහට මම password add කරනවා. මෙතන next කියන බටන් එක click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පේනවා ඇති ඔයාගේ phone number add කරන්න කියලා තියෙනවා. මම මෙතනින් මගේ රට select වෙලා නැත්නම් අනිවාර්යයෙන් මෙතන රට අනිවාර්යයෙන් select වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාගේ phone number එක add කරන්න ඕනේ. ඔයා මෙතනින් 94 දීලා තියෙනවා defaultම. ඔයා බිංදුව ගහන්න නැතුව ඊතර number ටික මෙතන type කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති විදිහට ඔයාගේ කැමැත්ත අනුව මේක message එකකින් විදිහට ගෙන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් voice call එකක් අරගෙන මේ ඔයාලට පුළුවන් මේ code එක ලබා ගන්න. ඉතින් මම හිතන්නේ ලේසිම ක්‍රමය තමයි text message එකක් විදිහට ඔයාලා phone එකේ ගෙන්න ගන්න විදිය. ඉතින් යාළුවෝ ඊට පස්සේ මෙතන යටින්ම තියෙන next කියලා බටන් එක මේ තුන්වෙනි step එක විදිහට මේක next කියලා බටන් එක ඔබන්න. Hi guys මෙතන next කියලා ලැබුව ගම ඔයාලට මෙතනින් ඔයාගේ phone එකට verification code එකක් එනවා. ඉතින් යාළුවනේ ඔයාගේ mobile number verify කරන්න අනිවාර්යෙන් verification එකට code එකක් එනවා. ඉතින් මගේ phone එකටත් ආවා. මම ඒක මෙන්න මෙතන add කරනවා. මෙන්න මේ විදිහට මගේ code එක add කරලා ඉවරලා මම මෙතනින් next කියන බටන් එක click කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට පේනවා තුන්වෙනි ස්ටෙප් එකේ විදිහට turn on කියන බටන් එක ඔබන්න. හරියන්නේ මෙතනින් ඔයාගේ account එකට two step verification එක add වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මෙහෙම තමයි මේක කරන්න තියෙන two step verification එක. ඔයාලා දැන්ටත් කරලා තියෙනවා නම් ඉතාමත් හොඳයි. කරලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ බලලා ඔයාගේ phone ඔයාගේ Gmail එක මේ විදිහට active කරගන්න. ඔයාගේ මේ log වෙලා ආයි log වෙනවා නම් මේකට pin එකක් එන විදිහට phone number verify කරලා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ බලවට බොහොම ස්තුතියි. ඒ වගේම අනිවාර්යයෙන් මේ වීඩියෝ එක දන්නේ නැති කෙනෙක්ට දැනගන්න ආපහු share කරන්න. ඊට අමතරව අනිවාර්යෙන් comment කරන්න. ඉතින් යාළුවනේ මේ අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් ගිහින් එන ඔයාලා හැමෝටම සුබ දවසක්.